මචං මොකෝ වෙන්නේ? අවුලක් නෑ සැපේ ඉන්නවා ඉතින්. මේ ඒක නෑ මේ පාර පඩිය කීයද බං? පඩිය වැටලාද? පඩි නම් වැටුණා බං. හරියන්නේ නෑ මේ බොසත් එක්ක මුන් මේ අපින් වැඩ ගන්නවා විතරයි පඩියක් හරියට දෙන්නේ නෑ. කාලා කන්නියා. ඒ ඒක නම් ඇත්ත තමයි. ඒක නෙමෙයි මේ බතල කොටා දැවිලාද බං? මං දැක්ක උදේ පාන්දර රෝල් එකේ එනවා. ඒ මේ ඒක නෙමෙයි උඹේ නංගිව ගොඩ කාලෙකින් දැක්කෙත් නෑ බං. කෝ බං උඹලයි නංගි? මේ සමන මේ ඒවට නම් එන්න බං උඹට දෙන්න අපේ ගෙදර නංගිලා නෑ කෝ. මං නම් එනවා තඩිය රෝල් එකේ. දැන් ඔය කාලා කන්නේ ඇවිල්ලා අපිට දැන් ඔන්න බලපන් කෑ ගහනවා. මොකද ඩබල මේ කයිය ගහ ඉන්නේ වැඩ නැද්ද උඹලට? සමන් ඊයේ මං දුන්න ඩොකියුමන්ට්ස් ටික ඔක්කොම කරලා ඉවරද? ඔව් මේ ඔව්. මොකද්ද තටමන්නේ තෝ? කරා නම් කරා කියපන් නැත්තම් නෑ කියපන්. එතන කයිය ගහ නම් ඉන්නවා. ඒ චුට්ට අයියා චුට්ටක් මේ එනවකෝ. ඇයි ඇයි සමන මොකෝ ප්‍රශ්නේ? නෑ බං බොස ඇවිල්ලා මගෙන් ඇහුවා ඊයේ දුන්න ඩොකියුමන්ට්ස් ටික ඉවර කරාද කියලා. මම කොහෙත් ඉවර කරන්නද බං ඊයේ කලින් ඕෆ් වෙලා ධෝනිත් එක්ක පොඩි රවුමක් දාන්න ගියා දන්නේ නැද්ද ඉතින්? අනේ බං මොනාද බං වැඩක් දුන්නොත් ඒක හරියට කරන්නේ නෑ ගෑනු පස්සේ දුව දුව ඉන්නවා මොනාද බං කරන්නේ? තව මගෙන් නංගිත් ඉල්ලනවා. තොට නම් සමනෝ..